පිඟන් මේ ට්‍රේ රුපියල් 100යි. මේ වීදුරු රුපියල් 100යි. මේ වතුර බෝතල් කැම්ප් එකට රුපියල් 100යි. ඔව් ඕනේ රුපියල් 100 ඉඳන්. ගෙදරට අවශ්‍ය කරන පිඟන්, තේ බොන කෝප්ප, වීදුරු හැම දෙයක්ම මෙතන තියෙනවා. මේ ලයින් එකේ ඕනම එකක් රුපියල් 100යි. එතකොට මේ ලයින් එකේ ඕනම එකක් 350යි. 100ට 350ට විතරක් නෙවෙයි අනේ. මේවා 250යි. මේ ලයින් එකේ ඕනම දෙකක් 350යි. කොහොමද 100ට 250ට 350ට තියෙන අයිටම් ගොඩ? මේ කෝප්ප ඕන එකක් 350යි. ගෙදරට ගැලපෙන පාටෙන් අරන් යන්න. මේ සෙරප්පු ජෝඩු දෙකම 350යි. නියම සෙරප්පු වාසියක් නේ. ඒ විතරක් නෙමේ කොසු මොප් ඔක්කොම 350යි. මේ වළං පිඟන් ඔක්කොම 350යි. අපි නම් මේ වගේ සේල් එක පළවෙනි පාරට දැක්කේ. කටින් බෝඩ්සුත් 350යි. එතකොට මෙන්න මේවා 350ද? මේවා 350ට දෙන්න පුළුවන්ද? මේක පට්ටම සේල් එකක් නේ. මේ ඉතින් මිනුවන්ගොඩට ගෙනාපු හෝම් සෙන්ටර් තිහාරිය අලුත්ම සේල් එක. හරියට ඉතින් මිනුවන්ගොඩ පිට්සා හට් එකට පාරෙන් අනිත් පැත්ත නිසා හොයාගන්න හරිම ලේසි. ඔන්න ඉතින් ජනවාරි 29 ඉඳන් ස්ටොක්ස් ඉවර වෙනකම මාසයක් පුරාවට ඔයාලට මේ වගේ රුපියල් 350ට, ඒ වගේම 250ට රුපියල් 100ට ඔයාගේ නිවසට අවශ්‍ය කරන කිචන් ඇප්ලයන්සස්, ස්ටෝරේජ් බොක්ස්, ඒ වගේම කුස්සිය හැඩ කරන මේ වගේ ලස්සන ග්ලාස් අයිටම් රුපියල් 350ට ගන්න පුළුවන්. ඉලෙක්ට්‍රික් ෂේවර්, වැස්සට දාන් යන්න මේ වගේ රේන් කෝට්, ඔයාගේ වොෂ්රූම් එකට අවශ්‍යම කරන මේ වගේ ෂැම්පු කන්ටේනර් හැමදේම 350ට ගන්න පුළුවන්. මේ වගේ පාපිසි 350ට රෙදි වැලුත් මෙතන තියෙනවා. මේ බයිසිකල් වලට හුලං ගාන එකත් 350යි. ඉතින් රුපියල් 350ට රට වටේම ලොකු අයිටම්ස් ප්‍රමාණයක් සේල් දාන මෙදා සැරේ මාසයක් පුරාවට මිනුවන්ගොඩ තියෙන මේ වගේ සුපිරි අයිටම්ස් 350ට දෙන මේ සේල් එක නම් ඔයා මිස් කරගන්න එපා. අම්මේ මේ හිරමන 350යි. ඒ විතරක් නෙමෙයි ඔරලෝසු 350යි යන්නේ. ඔන්න මමත් අරගත්තා. ඔයත් ඉක්මනටම සේල් එක ඉවර වෙනකන්.